මෙරට පොල්තෙල් කර්මාන්තයේ කලක සිට පැවතා ගැටලුවක් වන්නේ පොල්තෙල් සිඳ ගැනීමේ ක්‍රියාවලියේ පැවති ගැටලු කිහිපයක්. පොල් වියලීම සඳහා ගතවන කාලය, පිරිසිදු භාවය සහ නාස්තිය ඒ අතර ප්‍රධාන වශයෙන් සැලකිය හැකි. නව්‍ය තාක්ෂණය භාවිතයෙන් ආහාර සුරක්ෂිතතාව වෙනුවෙන් හඳුන්වා දුන් ආහාරද්‍රව්‍ය වියලීමේ විජලන යන්ත්‍ර වෙළඳපොළ තුළ පවතිනවා. දේශීය සමාගමක් ලෙස NC ඉංජිනේරින් ආයතනය පොල් වියලීම සඳහා ඩීහයිඩ්‍රේටර් යන්ත්‍ර නිර්මාණයට යොමු වන්නේ මෙරට පොල් තෙල් ආශ්‍රිත ගැටලුවලට සාර්ථක පිළිතුරු සපයමින්. ඉහළ කාර්යක්ෂමතාව අඩු විදුලි පරිභෝජනය සහිත පිරිමැසුම්දායී එම විජලන යන්ත්‍රය මිලදීගත් පාලිත සේනාධිර මහතාට අයත් කොස්හේන උඩතුත්තිරිපිටිය සේනාධිර මිල්ස් ආයතනය පිළිබඳවයි අද අපේ අවධානය. මගේ නම පාලිත සේනාධිර. අපේ ආයතනය පිහිටලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ වාරණ පන්සල අසල. මෙම ආයතනයෙන් ඔබට විවිධ සේවාවන් ලබා ගත හැක. වී කෙටීම, මිරිස් කෙටීම, පිටි කෙටීම, පොල් තෙල් සිඳීම. පොල් තෙල් සම්බන්ධව ඔබට පොල් වියලා ගැනීම සඳහා ලොකු ගැටලුවක් වෙලා තියෙනවා වර්ෂාව නිසා. ඒ නිසා අපි අලුත්ම ක්‍රමයක් හඳුන්වලා දීලා තියෙනවා. ඒ තමයි මේ NC engineering ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා එහිදී ලබාගත්තු විජලන යන්ත්‍රයක් සම්බන්ධ. මේ විජලන යන්ත්‍ර සම්බන්ධව විස්තර කරනවා නම් මෙහි මේ පොල් බිඳලා ගෙඩි පිටින් මේ බෑ පිටින් අඩු කරලා ඉවරලා ඊට පස්සේ දවස් පැය ගාණක් තිබිලා කටුත් ගලවලා ඉන් පසු තමයි සිඳීම සිද්ධ කරන්නේ. එහිදී ලැබෙන්නේ ඔබට සුදු පොල් තෙල් කියන තෙල් වර්ගය. ඉතින් මෙහි තියෙන මේ විශේෂ මේ ගුණාංගයක් තමයි පොල් තෙල් වල උසස්ම තත්ත්වයෙන් එන පොල් තෙල් එකක්. අනිත් කාරණාව තමයි මේ NC engineering ආයතනයත් එක්ක සම්බන්ධ වීම සම්බන්ධ තව විවිධ මේ ව්‍යාපාර කටයුතු කරගෙන යන්න පුළුවන්. මේ විජලන යන්ත්‍රයෙන් පොල් විතරක් නෙමෙයි, තව විවිධ වර්ග තියෙනවා, එළවලු වර්ග තියෙනවා, කොස් දේල්, ඒ වගේ නොයෙක් දේවල් තියෙනවා වියලා ගැනීම සඳහා. මේ මම මේක පටන් ගන්නකොට මීට අවුරුදු 3කට විතර කලින් ඊට පස්සේ මට මේ මැෂින් එක මදි වෙලා මං නැවතත් මේ එහි අයිතිකරු වුණ සම්පත් මහත්තයා කතා කරලා ඊට පස්සේ තව මැෂින් එකක් මං මිලදී ගත්තා. ඒක ප්‍රමාණයෙන් ගොඩක් ලොකු මැෂින් එකක්. ඒක මේ කාර්යක්ෂමතාවත් ඉතාමත් ඉහළයි. ඒකෙන් අපිට ඕන කරන ගොඩ දෙනෙක්ගේ වැඩට ඉක්මනින් කරලා දෙන්න පුළුවන්. ඒ වගේම පිරිසුදුව කරලා දෙන්නත් පුළුවන්. ඔය අතරතුරේ තමයි මේ සම්පත් මහත්තයා මට තව විස්තර කරා මං ගාව තියෙන කටර් එක මොකද්ද කියලා අහලා. ඒක පොල් කපන යන්ත්‍රයක්. මේ පොල් කපන යන්ත්‍රයේත් මේ මෙහෙ NC ආයතනය මේ වැඩි දියුණු කරලා තියෙනවා අපි ගාව තියෙනවට වඩා. ඒක කාර්ය මේ ඒකේ කැපෙන ප්‍රමාණය මේ අර කුඩු වෙන ගතිය අඩු වෙනවා. කුඩු වෙන්නේ නැතුව කෑලි කැපිලා තමයි එන්නේ. කෑලි කැපිලා එනකොට තෙල් එන ප්‍රමාණය වැඩි. ඒ තෙල් එන ප්‍රමාණය වැඩි වීම නිසා අපේ පාරිභෝගිකයන්ට එන මේ පොල් ගෙඩි ප්‍රමාණයක වැඩි තෙල් ප්‍රමාණයක් දෙන්න පුළුවන්. ඒකත් මේ NC ආයතනයේ සතුව තියෙන සුවිශේෂී යන්ත්‍රයක් මේකත්. ඇත්තටම මේ බොහොම ශක්තිමත් කාර්යක්ෂමතාවයෙන් ගොඩක් ඉහළයි. විදුලි බලයත් බොහොම පොඩි ප්‍රමාණයක් යන්නේ. මේකේ ගොඩාක්ම මේ හිමිකාරීත්වය යන්න ඕනේ NC engineering ආයතනයට. එහි තියෙනවා නැවතත් මීටත් වඩා කාර්යක්ෂමතාවයෙන් දියුණු මැෂින් ටිකක්. වැඩ මං කියන්නේ දැන් ව්‍යාපාරයක් පටන් ගන්න කෙනෙකුටත් මේ පොල් සම්බන්ධ විතරක් නෙමේ, තව නොයෙක් සම්බන්ධ දේවල් තියෙනවා මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න කියලා කියන්නේ. ඒ ආයතනයත් එක්ක සම්බන්ධ වුණාම නොයෙක් ඔබට මේ දැනුම අවශ්‍ය නැහැ. උත්සාහය උනන්දුවේ තියෙනවා නම් ඒ ආයතනයෙන් දැනුම ඕන විදිහට ලබා ගත හැකි. ඒ සම්පත් මහත්මයා ඕන වෙලාවක උදව් කරනවා ඕන වෙලාවට. අනික මේ මැෂින් අරන් මං දැන් අවුරුදු 3කටත් වැඩි. එහිදී අපිට මේ අපේ මේ ක්‍රියාවලිය සිද්ධ කරගෙන යන්න අපිට උපරිම මේ සේවාවක් ලබා දෙනවා. මේවා ගැන හොයලා බලලා මෙහෙ ඇවිත් සෑම දෙයක්ම කරලා දීලා ඒ වගේ ලොකු මේකක් කරලා දීලා යනවා. ඇත්තටම මේ සම්බන්ධ මේ මම කියන්නේ නම් මේ ව්‍යාපාරයක් කරන ඕනම කෙනෙකුට NC ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඒකෙදි ඔයාලට මේ නොයෙක් මේ පැති වලට යන්න පුළුවන්. පොල් විතරක් නෙමෙයි, තව යන්න පැති ඕන තරම් මාර්ග තියෙනවා. මේ විජලන යන්ත්‍ර සම්බන්ධව මේ ලොකු මේ අද ලංකාවේ ඉන්න මේ හොඳම තත්ත්වයේ ඉන්න කට්ටියක් තමයි NC engineering ආයතනය. ඉතින් සම්පත් මහත්තයත් එක්ක මුණ ගැහිලා මේ නම් මේවට කතා කරලා බලලා කරගන්න කියන එක තමයි කියන්නේ. අපි නම් සාර්ථකව මේක කරගෙන යනවා. මේ දෙන්න නොයෙක් දැන් විවිධ කට්ටිය වැඩි ප්‍රමාණයක් මෙතෙන් පැමිණෙනවා. ඒ කරන දේවල් ඔක්කොම සාර්ථක කරලා දීලා යනවා. මේ ආයතනය නිසා තමයි, මේ උපකරණ නිසා තමයි අපි ඒක කරගෙන ගියේ. ඉතින් සාර්ථකව අපි මේ ව්‍යාපාරය කරගෙන යනවා.. බොහෝ ආයතන තමන්ගේ නිෂ්පාදන අලෙවියෙන් පසු සේවා සැපයීමේ ගැටලුව මෙරට වෙළඳපොළ තුළ නිර්මාණය වී ඇති ප්‍රමුඛ පෙළේ ගැටලුවක්. නමුත් NC ඉංජිනේරින් ආයතනය විසින් නිෂ්පාදනය කරන සියලුම යන්ත්‍ර සූත්‍ර සඳහා අලෙවියෙන් පසු විශිෂ්ට සේවයක් ලබා දීම පිළිබඳ කදිම නිදසුනක් මේ හරහා ඔබට ලැබෙන්නට ඇත. දීප ව්‍යාප්තව ඇති NC ඉංජිනේරින් ආයතනයේ සේවාලාභීන්ගේ තවත් තොරතුරු ගැනීමේ බලාපොරොත්තුවෙන් නැවත අප හමු වෙමු. ඩීහයිඩ්‍රේටර් මැෂින් නිෂ්පාදනයේ පෙරගමන්කරු NC engineering වෙතින් විජලන කර්මාන්තයේ නියැලෙන ඔබ වෙනුවෙන් නවතම නිෂ්පාදන මාදිලි රැසක්. විශ්වාසනීය වගකීම් සහගත සේවය සමගින් ඔබත් අදම ඔබගේ විජලන යන්ත්‍රය වෙන් කරවා ගන්න. විමසීම් 011299 42 77 077 235 75 02. NC engineering, Siddamulla, Piliyandala.